ගරු කතානායකතුමනි, අපි අහපු දේ තමයි කිලෝමීටර් 3න් 3ට පාසල් හදනවා කියන පොරොන්දුව වර්තමාන ජනාධිපතිවරයාම මැතිවරණ සමයේ ඉදිරිපත් කරා. Wait a minute. Who are you? අපි තමුන්නාන්සේලාට කියන්නම්, දරුවෙක් යන්න පුළුවන් උපරිම දුර කිලෝමීටර් 3යි. කිලෝමීටර් 3ක් ඇතුළත පහසුකම් සහිත පාසලක් හැම දරුවෙකුට හම්බෙන අධ්‍යාපන ක්‍රමයක් අපි හදනවා. ගරු කතානායකතුමනි, පාර්ලිමේන්තුව බලන්න ආපු කුඩාම දරුවත් දන්නවා වෘත්තයක අරයයි විෂ්කම්භයයි අතර වෙනස. වෘත්තයක අරය සහ විෂ්කම්භය කියලා දෙකක් තියෙනවානේ. දරුවෙකුට කිලෝමීටර් 3ක උපරිම දුර සීමාව යටතේ පාසලක් දෙනවයි කියන එකෙන් අදහස් කරන්නේ නැහැ කිලෝමීටර් 3න් 3 පාසල හදනවයි කියන එක. කොහෙන් අහගෙනද දන්නේ නැහැ ඒක. සජිත් ප්‍රේමදාස සුදුසුද ජනාධිපතිවරයෙකුට ලංකාවේ? සජිත් ප්‍රේමදාස කියන්නේ ඉතාම මෝඩ මිනිසෙක්. මෝඩ මිනිසෙක්. මෝඩ මිනිසෙක්.